ඔයාගේ බිස්නස් එකේ තාම රන් වෙන්නේ පරණ සිස්ටම් එකක්ද? අලුත් ටෙක්නොලොජි එකත් එක්ක ඔයාගේ බිස්නස් එක අප්ග්‍රේඩ් කරගන්න කැමති නැද්ද? එහෙනම් මේ වීඩියෝ එක ඔයාට හුඟක් වැදගත් වෙයි. දවසින් දවස දියුණු වෙන මේ තරඟකාරී ව්‍යාපාර ලෝකය තුල point of sales කියන දේ, එහෙමත් නැත්නම් POS system කියන දේ අපි හැමෝම හොඳටම දන්න කියන දෙයක්. මේ POS system ගැන කතා කරනකොට අපිට කතා නොකරම බැරි දෙයක් තමයි POS machine කියලා කියන්නේ. ඉතින් Synex IT අපි අද සූදානම් වෙලා ඉන්නවා අපි ළඟ තියෙන මේ POS machine range එක ගැන ඔයාලව දැනුවත් කරන්න. බේසික් මැෂින් එකේ ඉඳලා හයි එන්ඩ් මැෂින් එක වෙනකම්ම Synex අපි ළඟ ප්‍රොඩක්ට් රේන්ජ් එකක්ම තියෙනවා. අපි එහෙනම් දැන් බලමු මේ ප්‍රොඩක්ට් රේන්ජ් එකේ තියෙන මොඩල්ස් මොනවද කියලා. කෑෂ් රෙජිස්ටර්ස් විදිහට තමා පොස් මැෂින්ස් වල මූලාරම්භය අපිට දකින්න ලැබෙන්නේ. ඉතින් මේ තියෙන්නේ බේසික් කෑෂ් රෙජිස්ටර් එක. මේ බේසික් කෑෂ් රෙජිස්ටර් එකේ අපිට දකින්න පුළුවන් 2 inch bill print එකක් ඉන්බිල්ට් එනවා වගේම කෑෂ් ඩ්‍රෝවර් එකකුත් ඉන්බිල්ට් එනවා. ඒත් එක්කම මේකේ පිටිපස්සේ පොඩි LED customer display එකකුත් තියෙනවා. ඊට අමතරව මේ බේසික් කෑෂ් රෙජිස්ටර් එකේ අපිට අයිටම්ස් 10,000ක් ඇඩ් කරන්න පුළුවන් වගේම ඩිපාර්ට්මන්ට් 200ක් ඇඩ් කරන්නත් පුළුවන්. ඉතින් මේ බේසික් කෑෂ් රෙජිස්ටර් එකේ අපිට ඩේලි රිපෝට්ස් විදිහට සේල්ස් රිපෝට් එක වගේම කෑෂ් රිපෝට් එකත් ගන්න පුළුවන්. බේසිකලි අපිට බිස්නස් එකක් කරගෙන යන්න අවශ්‍ය කරන රිපෝට්ස් මේ බේසික් කෑෂ් රෙජිස්ටර් එකෙන් අපිට ගන්න පුළුවන්. බේසික් කෑෂ් රෙජිස්ටර් එකේම ඇඩ්වාන්ස් මොඩ් එක විදිහට අපිට මේ ටච් කෑෂ් රෙජිස්ටර් එක හඳුන්වලා දෙන්න පුළුවන්. මේ ටච් කෑෂ් රෙජිස්ටර් එක Core i3 processor එකක් එක්ක 8GB RAM 256 SSD hard disk එකක් එක්ක තමයි එන්නේ. ඒ වගේම මේකේ මේන් ඩිස්ප්ලේ එක 14 inches තියෙනවා. මේකේ පිටිපස්සේ LED customer display එකකුත් එනවා. ඊට අමතරව 2 inch bill print එකක් ඉන්බිල්ට් එනවා වගේම කෑෂ් ඩ්‍රෝවර් එකක් ඉන්බිල්ට් එනවා. මේකේ තියෙන වැදගත්ම දේ තමයි අපිට POS software එකක් ඉන්ස්ටෝල් කරලා වැඩ ටික කරගෙන යන්න පුළුවන්. ඒක ඔන්ලයින් සොෆ්ට්වෙයාර් එකක් වුණත් ඔෆ්ලයින් සොෆ්ට්වෙයාර් එකක් වුණත් අපේ මේ ටච් කෑෂ් රෙජිස්ටර් එකට සපෝට් කරනවා. මෙච්චර වෙලා අපි කතා කරේ කෑෂ් රෙජිස්ටර්ස් ගැන. කෑෂ් රෙජිස්ටර්ස් වලින් පස්සේ අප්ඩේටඩ් ටෙක්නොලොජි එකත් එක්ක එන POS machine ගැන තමයි අපි දැන් කතා කරන්න යන්නේ. සිංගල් ඩිස්ප්ලේ ඩුවල් ඩිස්ප්ලේ විදියට අපිට මේ අප්ඩේටඩ් ටෙක්නොලොජි එකත් එක්ක එන POS machines හඳුන්වලා දෙන්න පුළුවන්. මේ තියෙන්නේ අපි ළඟ තියෙන සිංගල් සයිඩ් ටච් මැෂින් එක. මේක 8GB RAM 256 SSD hard disk එකක් එක්ක එන්නේ. ඒ වගේම Core i5 processor එකක් එක්ක එන මේ සිංගල් ඩිස්ප්ලේ ටච් මැෂින් එකේ 8GB RAM 256 SSD hard disk එකක් තියෙනවා. ඒ වගේම මේකේ මේන් ඩිස්ප්ලේ එකේ ස්ක්‍රීන් සයිස් එක එන්නේ 15.5 inches. ඉතින් මේ මැෂින් එකටත් POS system software එකක් අපිට දාලා අපිට අපේ බිස්නස් එකේ අවශ්‍ය කරන ඕනම රිපෝට් එකක් බලා ගන්න පුළුවන්කම තියෙනවා. අපි කලින් කතා කරපු සිංගල් ඩිස්ප්ලේ ටච් මැෂින් එකම තව ටිකක් මොඩිෆයි කරලා අපිට බලා ගන්න පුළුවන් වෙලා තියෙනවා dual side display touch machine එකක් විදියට. මේ ඩුවල් ඩිස්ප්ලේ ටච් මැෂින් එක ගැන කතා කරනකොට මේ මැෂින් එක Core i5 processor එකක් එක්ක 8GB RAM 256 SSD hard disk එකක් එනවා. ඒ වගේම මේකේ මේන් ඩිස්ප්ලේ එක 15.5 inches වෙනකොට කස්ටමර් ඩිස්ප්ලේ එක 11.6 inches වෙලා තියෙනවා. මේකේ කනෙක්ටිවිටි පෝට්ස් ගැන බලනකොට අපිට බලා ගන්න පුළුවන් USB ports හතරකුත්, Ethernet port එකකුත්, HDMI port එකකුත් වගේම එක VGA port එකකුත් තියෙනවා. ලංකාවේ අතිශය ප්‍රථම වතාවට හඳුන්වා දෙන dual display dual touch with MSR card reader POS machine එක ගැන තමයි අපි දැන් කතා කරන්න යන්නේ. මේ POS machine එක dual display එනවා වගේම මේන් ඩිස්ප්ලේ එක ටච් කරන්න පුළුවන් හැකියාවත් එක්කම කස්ටමර් පැත්තේ තියෙන කස්ටම් ඩිස්ප්ලේ එකත් ටච් කිරීමේ හැකියාවක් තියෙනවා. ඒත් එක්කම මේකේ එන ප්‍රධාන විශේෂත්වය තමයි මේකේ MSR card reader එකක් තියෙනවා. කස්ටමර්ට පුළුවන් එයාගේ කාඩ් පේමන්ට්ස් මේ MSR card reader එක හරහා කරන්න. මේකේ ස්පෙක් එක ගැන කතා කරනකොට මේ මැෂින් එක i5 12 gen එකක් විදිහට තමයි අපි ඉන්ට්‍රොඩියුස් කරලා දීලා තියෙන්නේ. ඒ වගේම 16 GB RAM 512 GB SSD hard disk එකක් තියෙන ටච් මැෂින් එකක් විදිහට තමයි අපිට දකින්න පුළුවන් වෙන්නේ. මේකේ මේන් ස්ක්‍රීන් සයිස් එක 15.5 inches සහ කස්ටමර් ඩිස්ප්ලේ ස්ක්‍රීන් සයිස් එක 11.6 inches වෙනවා. මේකේ කනෙක්ටිවිටි පෝට්ස් ගැන අපි කතා කරද්දී අපිට බලා ගන්න පුළුවන් වෙලා තියෙනවා USB ports 6ක්, නෙට්වර්ක් පෝට් එකක්, සීරියල් පෝට් එකක් වගේම VGA port එකකුත් තියෙනවා. සිනෙක්ස් IT අපි ළඟ තියෙන POS machine product range එක ගැන ඔයා මේ වෙද්දි දන්නවා. POS machines විතරක් නෙමෙයි, barcode scanners, barcode printers, POS printers product range එකක්ම සිනෙක්ස් අපි ළඟ තියෙනවා. සිනෙක්ස් අපෙන් ඔයාලට brand new products ගන්න පුළුවන් වගේම ඔයාලා ගාව තියෙන පරණ printers, පරණ scanners service repair කරන්න ඕන නම් ඒවත් අපිට ගෙනල්ලා දෙන්න. අපේ සර්විස් ඩිපාර්ට්මන්ට් එක නිතරම සූදානම් ඉන්නවා ඔයාලට සර්විස් එක සපයන්න. POS system එකට අමතරව fingerprint machines, cash counting machines, cash drawers වගේ ඔයාගේ බිස්නස් එකට අවශ්‍ය කරන හැම ප්‍රොඩක්ට් එකක්ම සිනෙක්ස් අපේ එකම වහලක් යටින් ලබා ගන්න පුළුවන්. ඉතින් තවත් බල බල ඉන්න එපා. අදම එන්න නොම්බර 12 ඩේසිවිලා ඇවෙනියු කොළඹ 4 තියෙන අපේ ප්‍රදර්ශනාගාරයට. එන්න වෙලාවක් නැත්තම් දැම්මම කෝල් එකක් දෙන්න. 074 391 65 67. සිනෙක්ස් IT අපි ඔයාලා වෙනුවෙන්ම නිතරම සූදානම්ෙන් ඉන්නවා.